ஹாய் போன்ஸ், உதவசா கேளா பிள்ளைகள் அண்ணா கையப்ரோ யூடியூப் சேனலில் கற்றுக்கிறது வேலை இன்னொகல் ஹேமோம உதயாலோனி மமாத ஒகலோன் கேளுது என்ன மம உகலோன் பிறந்து நாவாகிய மமாத அருகினாவா ட்ரோப் ஷோபிங் பிள்ளை வந்த பழமு பாடம ஏக என்ன ட்ரோப் ஷோப்பிங் கரண லங்காய் கூட தின்ட்டு வதகத்தினோ கோமுத ட்ரோப் ஷோப்பிங் கரண்ணே ஏ வகையும் ட்ரோப் ஷோப்பிங் கரண முலிம அவசியவான் முகாத்த கேளா மம உகலோன் மே வீடியோ முலிம கேளுதேனவா ड्रॉप शॉपिंग के लिए मूल्यम वेदगत्वाने गोटे दिन इबे अर्हत में ड्रॉप शॉपिंग कराने तिंगलोनी ममदी दिशा विधियाट सस्पे नोने विधियाट कोहमद इबे अकाउंट खदागन गेला वीडियो मगे यूट्यूब चैनल सब्सक्राइब कराने विधियाट गूगल क्रोम के ओपन करना एक टाइप कराने www.ebay.com කියන සයිට් එකට ගියාට පස්සේ ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකක් උඩින්ම තියෙන එක ක්ලික් කරාට පස්සේ ඔයගොල්ලෝ අරගෙන යනවා මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකකට. එතන ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් උඩම තියෙනවා ඔයගොල්ලෝ සයින් ඉන් කියලා එකක් තියෙනවා. ඊට පස්සේ යහපත් තියෙනවා රෙජිස්ටර් කියලා. රෙජිස්ටර් කියන එක ක්ලික් කරාට පස්සේ ඔයගොල්ලෝ අරගෙන යනවා මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකකට. එතන ඔයගොල්ලන්ට බලා करना बोलवा क्रिएट एंड अकाउंट के क्रिएट एंड बिजनेस अकाउंट की अनेक क्लिक पे गोल्लुंट इनवा गोल्लों की डीटेल्स मैं मेवागे इंटरफेस अंदा बलम मेक फिल करना गोल्लोंगे इलेनवा लीगल बिजनेस नेम इकट वाले कम तिना दिन्न बोलवा मम इतना तिनावा बोल्ट ऑनलाइन शॉप के मगे बिजनेस नेम मेकट मैं भी तेरे मामा एक टाइप कर गया मगे बिजनेस नेम मेक इट पे ओगोलोट बलागंड बोलवांग बालागोलो अनिवार्य ईमेल अड्रस वेटकर ईमेल अड्रस मामा मगे ईमेल अड्रस मिथन लबावा उड़दी ईमेल अड्रस पाल आए टाइप कराट पास बला पुलवा इट पल्ले तीन कमी पासवर्डे अमित निर्माण पुलवा पासवर्ड निर्माण अनिवार्यों कुर इलाक अंक मिश्रवेच पासवर्डे अक्ला मम्मी विधि मगे पासवर्ड क्रिएट कर क्रिएट कर अत्र बस पाल बला बोलवा मगे पिना यूएसए के लिए अनिवार्य कंट्री का श्रीलंका की मार कर मगद अभी श्रीलंका विद्यार्थम मे इबे अकाउंट निर्माण करीद कंट्री का विद्यट श्रीलंका की इत बस इतना ओगोलोंगे फोन नंबर इतना कंट्री का सिलेक्ट कर श्रीलंका के लिए इट वास बला धनानु हतर की तीन इसरा धनानु हतर पास बिंदु अने इतर अंकटिक ओगोल इतना टाइप कर मगे ईमेल मगे फोन नंबर इतना पल्ले बला बोलवा नंबर्स तीनवागे वेरिफिकेशन या लबा देनवा नंबर्स टे विदीमा पल्ले बॉक्स के टाइप कराट पास ओगोलो बला पल्ला रजिस्टर के बटन का तीन बटन का क्लिक कराट पास ओगोलो अरगे आनावा मेन मे वे इंटरफेस बिजनेस अकाउंट इगोलो यूज नेम अलवा यूज नेम मुंदाई गुडाक दूर लबा देना कलिंग ओगोलो लबादीपो बिजनेस नेम मेकमा एके स्पेस नेतु स्पेस तरला बुलट ऑनलाइन शॉप की मम इतना संधान करना ये विधि अट मम कलिंग दीपो बिजनेस नेम सेवकिन क्लिक करा वस्ते ओगोलोंगे रट तीनवा श्रीलंका की विधि सिलेक्ट तीन इट वस्ते अड्रस ओगोलोंगे अतम अड्रस तीन मैं तक किसी प्रश्न आने इतना मम्म के अड्रस मेतना सटहा करना यह विद्यट
මගේ ඉඩ්‍රස් එක ලබා දුන්නට පස්සේ මම මෙතන සිටි එක විදිහට ගෝල් සීන සිලෙක්ට් කර ගන්නවා. ඊට පස්සේ මෙතන මගේ ස්ටේට් නැත්නම් ප්‍රොවින්ස් එක විදිහට මම සදර්න් ප්‍රොවින්ස් කියන එක දෙනවා. ඊට පස්සේ මෙතන මම බලා ගන්න පුළුවන් ඔගොල්ලෝ අයිති වෙන තැපැල් කාර්යාලය පෝස්ටල් කෝඩ් එක ඉදින්ද ලබා දෙන්න ඕගොල්ලන්ට පුළුවන්. ගූගල් එකේ මේ වගේ සර්ච් කරලා ඔගොල්ලොන්ගේ තැපැල් කාර්යාලයේ ළඟම තියෙන තැපැල් කාර්යාලයේ පෝස්ටල් කෝඩ් එක ලබා ගන්න. ඒක මම මෙතන ටයිප් කරනවා. විදිහට ටයිප් කරාට පස්සේ ඔගොල්ලන්ට බලා ගන්න පුළුවන් මෙතන මම කලින් දී ෆෝන් නම්බර් එක ඔටෝම සිලෙක්ට් කරලා තිනවා. ඊට පස්සේ එතන ඔගොල්ලොන්ගේ විස්තර අහනවා. ඔගොල්ලොන්ගේ නේම් එකයි ෆස්ට් නේම් එක ලාස්ට් නේම් එක ඔගොල්ලෝ මෙතෙන්දී අනිවාර්යෙන් ලබා දෙන්න ඕන. ඊට පස්සේ ෆස්ට් නේම් ලාස්ට් නේම් දුන්නට පස්සේ ඔගොල්ලොන්ට බලා ගන්න පුළුවන් පල්ලා රිලේෂන්ෂිප් ටු ද බිස්නස් කියලා. රිලේෂන්ෂිප් ටු ද බිස්නස් කියන එක ක්ලික් කරාට පස්සේ උඩ ක්ලික් කරාට පස්සේ ඔයගොල්ලෝ ආයගොල්ලෝ අහනවා ඒක රිලේෂන්ෂිප් ටු ද බිස්නස් කියලා. ඊට පස්සේ මම දෙනවා ඒගොල්ලෝ අහන්නේ මොකද මේක තියෙන සම්බන්ධ වෙනවා දෙන ඕන කියලා. ඊට පස්සේ ඒගොල්ලෝ ඉල්ලනවා ෆෝන් නම්බර් එකක්. ඒ ෆෝන් නම්බර් එකට මම කලින් දීපු ෆෝන් නම්බර් එකම මෙතෙන්දි මේ විදිහට ඇතුළත් කරලා කන්ටිනියු කියන බටන් එක ක්ලික් කරනවා. ක්ලික් කරාට පස්සේ ඔගොල්ලෝ අරගෙන යනවා මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකට. ඔගොල්ලෝ ලබා දීපු ෆෝන් නම්බර් එකට ඒගොල්ලෝ වෙරිෆයි කරන කෝඩ් එකක් යවනවා. ඉතින් අනිවාර්යයෙන් ඔයගොල්ලෝ මෙතෙන්දී වැඩ කරන ෆෝන් නම්බර් එකක් ලබා දෙන්න ඕන. මම ගෙට්ටර් එක්ස් කියන එක සිලෙක්ට් කරාට පස්සේ මමගේ මම දීපු ෆෝන් නම්බර් එකට ඒගොල්ලෝ ටෙක්ස්ට් එකක් යවනවා. ඒ ටෙක්ස්ට් එක යවුවට පස්සේ ඒ තියෙන පින් අංකේ මෙන්න මෙතන ඇතුළත් කරන්න ඕන. මම මෙතෙන්ට මේ විදියට මගේ ෆෝන් නම්බර් එකට ආපු පින් නම්බරේ මේ විදිහට මෙතෙන්ට ඇතුළත් කරනවා. ඇතුළත් කරලා කන්ටිනියු කියන එක ක්ලික් කරගන්නවා. ක්ලික් කරනවා ඊට පස්සේ ඕගොල්ලන්ට බලා ගන්න පුළුවන් මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකක්. ඒගොල්ලෝ අහනවා ඕගොල්ලොන්ගේ බිස්නස් ටයිප් එක කොහොමද, ඒ වගේම ටෝටල් ඕගොල්ලොන්ගේ බිස්නස් එකේ සම්පූර්ණ වටිනාකම කියලා. මම මෙතෙන්ට මගේ බිස්නස් ටයිප් එක ඉන්ඩිවිජුවල් කියලා දානවා. පෞද්ගලික මේ බිස්නස් එක විතරක් කරන නිසා මම මෙතනට කිසිම දෙයක් දාන්න නැහැ. මොකද ඒක ඔප්ෂනල් නිසා මගේ ව්‍යාපාරේ වටිනාකම කොච්චරද කියන එක. ඊට පස්සේ මෙතන බිස්නස් වෙබ්සයිට් එකක් තියෙනවා නම් ඒක දෙන්න ඕන. එන්න මට මේකත් නැති නිසා මම ඔප්ෂනල් නිසා ඒකත් නොදී කන්ටිනියු කියන බටන් එක ක්ලික් කරනවා. ක්ලික් කරාට පස්සේ ඕගොල්ලන්ට බලා ගන්න පුළුවන් මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකට ඕගොල්ලෝ අරගෙන යනවා. ඒක කියන්නේ ඕගොල්ලෝ මේකේ ගනුදෙනු කරද්දී ඒගොල්ලෝ ඉල්ලනවා PayPal එකක් හරි account එකක් හරි credit card එකක් හරි debit card එකක් හරි. මේක මෙතෙන්දී ඔයගොල්ලෝ අනිවාර්යෙන් මතක තියාගන්න ඕන. ඔයගොල්ලෝ අනිවාර්යෙන් මෙතෙන්දී ලබා දෙන්න ඕන PayPal කියන එක. මම දැනට මේක මෙතෙන්දී ලබා දෙන්නේ නැහැ. ඊළඟ වීඩියෝ එකේ මම පාණ්ඩය ලිස්ට් කරන හැටි item එක ලිස්ට් කරන හැටි කියලා දෙනවා. ඒ ලිස්ට් කරාට පස්සේ තමයි අපි මේක PayPal එක හරි අපේ credit card හරි debit card එක හරි link eBay එකට ඒගොල්ලන් ගනුදෙනු කටයුතු සඳහා ලබා දෙන්නේ. අපි බලමු අපේ account එක සාර්ථකව සැකසීලාද කියලා. මේ eBay කියන එක උඩ ක්ලික් කරාට පස්සේ ඕගොල්ලෝ අරගෙන යනවා ඕගොල්ලොන්ගේ business account එක. ඕගොල්ලෝ මලා ගන්න පුළුවන් ඕගොල්ලොන්ගේ business account එක සාර්ථකව create වෙලා තියෙන්නේ දැන්. එහෙනම් යාළුවනේ ඕගොල්ලෝ මේ විදියට අනිවාර්යෙන් eBay account එකක් හදාගන්න සස්පෙන්ඩ් වෙන විදිහට මේ විදිහට තමයි හදාගන්න ඕන. හොඳ යාළුවනේ ඔයගොල්ලෝ මේ විදිහට සාර්ථක eBay reselling account එකක් හදාගත්තට පස්සේ ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් ඔයගොල්ලන්ගේ උඩින්ම තියෙනවා hi bullet online කියලා. ඊට පස්සේ ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් මෙතන තියෙනවා ඔගොල්ලොන්ගේ අයිටම් ගන්න ඕන නම් ඒවා. ඊට පස්සේ එතන ඔගොල්ලොන්ගේ ප්‍රොෆයිල් එකේ ගිහලා account selling කියන එක ක්ලික් කරාට පස්සේ account selling කියන එක ක්ලික් කරාට පස්සේ ඔගොල්ලන්ට බලා ගන්න පුළුවන් මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකක්. ඒක ඔගොල්ලොන්ගේ personal information වල business information කියන එක ක්ලික් කරාට පස්සේ ඔගොල්ලෝ අරගෙන යනවා මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකකට. ඉතින්දී ඔගොල්ලොන්ට බලා ගන්න පුළුවන් ඔගොල්ලෝ ලබා දීපු සියලුම තොරතුරු මෙතන ලබා දෙලා තියෙනවා. ඔගොල්ලෝ account type වර්ග business කියලා. ඊට පස්සේ ඔයගොල්ලෝ ID එක ඔයාලා දීපු ID එක. ඊට
පස්වර්ඩ් එක ඔගේ විස්තර තියෙනවා. ඔගොල්ලන්ගේ දී විස්තර ටික සාර්ථකව මේක ඇතුළත්ලා තියෙනවා. ඒ කියන්නේ ඔගොල්ලෝ සාර්ථකව ඔගොල්ලන්ගේ බිස්නස් account එක නිර්මාණය කරගෙන ඉවරයි. ඒ වගේම යාළුවනේ මම මෙතන විදවත් කරනවා මතක් කරනවා. දැන් හදන ගොඩක් account එකමනට suspend වෙනවා. ඒක නිසා ඔගොල්ලෝ මේක selling account එකක් එහෙම නැත්නම් business account එකක් හදපු ගමන් ඔගොල්ලෝ sell කරන්න යන්න එපා. එමුණුත් අනිවාර්යෙන් එහෙම item එක list කරන්න යන්න එපා. සතියක් විතර මේක පරණ වෙන්න දෙන්න. ඒ සතිය ඇතුළත ඔගොල්ලෝ මේක තියෙන භාණ්ඩ මොනවද, ඒ භාණ්ඩ කොහොමද buy කරන්නේ, ඒ වගේ දේවල් පොඩි පොඩි පුළුවන් නම් මුද්දු වගේ සද්දවල සතකණන් වලට තියෙන භාණ්ඩ මිලදී ගන්න. මේ මිලදී අරගෙන ඔගොල්ලොන්ගේ ෆීඩ්බැක් එකක් හදාගෙන ඔගොල්ලොන්ගේ පළවෙනි ලිස්ටින් එකට යන්න. දයාලෝනේ එහෙනම් අද මගේ වීඩියෝ එක මෙතනින් අවසන් කරනවා. මම ඊළඟ වීඩියෝ එකෙන් කියනවා කොහොමද ඔයගොල්ලෝ පළවෙනි ලිස්ටින් එක දාන්නේ සස්පෙන්ඩ් නොවෙන්න. ඒ නිසා මගේ YouTube channel එක subscribe කරන්න මතක කරන්න එපා. ඔයගොල්ලන්ට ගොඩක් ස්තුතියි.